මේ තැඹිලි ගෙඩියෙන් කිරි ගන්න පුළුවන්ද? කිරි ගන්න ඕන නම් දේවාලයකට යන්න. Yeah, boy. පොල් 20යි පොල් 20යි. 20ට ලාභයිනේ, මට දෙකක් දෙන්න. 200යි මිස්. එතකොට 20යි කීවේ. ඒ මෙතන ගෙඩි ගාන මිස්. පොත් කියවන්න ආසයි වගේ. මොකද්ද ඔය කියවන පොත? වනයක් උඩ තරුවක්. එදා. එතකොට සියා ආසම පොත මොකද්ද? නරියගේ කැලැව. තෙත ජොකා මදිද්දි එන පරාට සුවඳට හොදි ටිකක් දාගෙන කත හැකි යකෝ. ඒ සුවඳ අම්මේ සුවඳ. මට බඳින්න බෑ බං. තාම 27යිනේ. ඕක කරන්න එපා මෝඩ මිනිස්සුයෝ, ඕක උගුලක්. ඒයි මිනිහෝ මොකද ඔය ටීවී එක දිහා බලන් උගුලක් ගගා කෑ ගහන්නේ? මං මේ අපේ වෙඩින් සෙරමනි එක බලනවා. කොල්ලෝ ටවුන් එකට යන්න කීයද මේ බෑග්ස් දෙකකුත් තියෙනවා. 250යි. බෑග්ස් වලට සල්ලි ගන්න නැහැ. ආ එහෙනම් මං පයින් එන්නම් මේ බෑග් දෙක ගෙනල්ලා දීපන් ටවුන් එකට. කොහෙද බං සල්ලි තියන් ඉන්නේ? බැංක් එකේද ගෙදරද? මගේ මතකේ. Emotional damage.